Hello everyone. ඉතින් මගේ මේ අතේ අද මොනවද තියෙන්නේ? ඕනම කෙනෙක් බැලු බැලමින් දන්නවා මේක තරුවක්, ස්ටාර් එකක්. නමුත් ඔයාට ඊට එහා තරුවක් පේනවද? මොකද වෙලා තියෙන්නේ? මේ තරුවේ ඉස්සරහා තියෙන ලයිට් එළියෙන් ඒකේ ෂැඩෝ එක පිටිපස්සට හැපිලා තියෙනවා. එතකොට එතනත් තරුවක් තියෙනවා. මොනවද මේ ගැන හිතෙන්නේ? ඔයත් තරුවක් වෙන්න ඇති. ගොඩක් ස්කිල්ස් තියෙන. එහෙමත් නැත්නම් ගොඩක් හොඳ පොටෙන්ෂල් එකක් තියෙන. ඒ කියන්නේ හොඳට වැඩ කිරීමේ හැකියාවක් තියෙන, හොඳට කම්පැනි වල ටාගට්ස් ඇචීව් කරන්න පුළුවන් කෙනෙක්. නමුත් අර ලයිට් එක හරියට ඔයාට වැදුන් නැත්තම් ඔයාගේ ෂැඩෝ එකවත් ඔයාවවත් හරියට පේන්නේ නෑ. ඒ කියන්නේ ඔයා වැඩ කරන තැන, ඔයා වැඩ කරන කම්පැනි එකේ ඔයාට ඔයාගේ ස්කිල්ස් ටික හරියටම පෙන්නගන්න බැරි වුණොත් ඔයාට ඔයාවවත් ඔයාගේ ෂැඩෝ එකවත් හරියට කාටවත් පෙන්නගන්න බෑ. ඉතින් මං කිව්ව විදිහට ඔයාට ඉස්සරහට එන්න බැරි, ඔයාගේ ස්කිල්ස් ටිකෙන් මැක්සිමම් බෙනිෆිට් එකක් ගන්න බැරි, ඔයාගේ මැක්සිමම් පොටෙන්ෂල් එක, ඒ කියන්නේ ඔයාට කරන්න පුළුවන් උපරිම දේ ඔයාට කරගන්න බැරි තැනක හිර වෙන්න එපා. ඒ වෙනුවට ඔයාගේ ස්කිල්ස් වලින් බෙනිෆිට් එකක් ගන්න. එහෙමත් නැත්නම් ඔයාගේ තියෙන ස්කිල්ස් වලට තව තව ට්‍රේනින් දීලා ඔයාව අලුත් ක්වොලිෆිකේෂන්ස් වලට පොළඹවලා ඔයාට ඉක්මනින්ම ප්‍රමෝෂන්ස් දෙන තැනකට යන්න. මොකද මේක 2026. ජොබ් සිකියුරිටි කියන එක හරිම අඩුයි. ස්පෙෂලි ඔයා ප්‍රයිවට් සෙක්ටර් එකේ වැඩ කරනවා නම් අනිවාර්යෙන් ඔයාගේ ඕගනයිසේෂන් එකේ ඔයාගේ ස්කිල්ස් වලට තැනක් හරියටම නැත්තම් ඒ ගැන චුට්ටක් හිතන්න. දෙපාරක් හිතන්න. ඔයාට ඔය තැනෙන් මූව් වෙන්න බැරි නම් ඔතන වැඩ කරන ගමන් ඔයා ප්‍රයිවට්ලි ඔයාගේම ස්කිල්ස් ඩෙවලොප් කරන්න ෆෝකස් කරන්න. ඔයාගේම පාර්ට් ටයිම් බිස්නස් එකක්, එහෙමත් නැත්නම් ඔයාගේම පාර්ට් ටයිම් කන්සල්ටන්සි එකක්, එහෙමත් නැත්නම් ඒ කිසිම දෙයක් නොකර ඔයාගේ ස්කිල්ස් ඉන්ටර්නල් ඩෙවලොප් කරගන්න මයික්‍රෝ ක්‍රෙඩෙන්ෂල් එකක්, සර්ටිෆිකේට් කෝස් එකක්, ෆ්‍රී ලයිසන්ස් කෝස් එකක්, ෆ්‍රී යුඩෙමි කෝස් එකක්, ෆ්‍රී කෝසෙරා කෝස් එකක්, මේ මොනවා හරි දෙයක් කරන්න. හැබැයි ඔයාගේ කම්පැනි එකෙන් ඔයාට ප්‍රමෝෂන් හම්බෙන්නේ නෑ කියලා, ඔයාගේ ස්කිල්ස් වලට ඉඩක් නෑ කියලා, ඔයාගේ ස්කිල්ස් වලට මැරෙන්න ඉඩ දෙන්න එපා. මොකද අනාගතයේදී AI ට රිප්ලේස් කරන්න බැරි වෙන්නේ ඔයාගේ ඔය යුනික් හියුමන් ස්කිල්ස් ටික විතරයි. Thank you. ඉතින් ඔයාගේ මේ යුනික් හියුමන් ස්කිල්ස් ටික හරියටම යූස් කරන කම්පැනි එකකට ඔයාට මූව් වෙන්න අවශ්‍ය නම් ඔයාට අපේ පැත්තෙන් අපිට හොඳම CV එකක් හදලා දෙන්න පුළුවන්. ඔයාගේ ස්කිල්ස් ටික හරියට හයිලයිට් කරලා, ඔයාගේ ක්වොලිෆිකේෂන්ස් ටික හරියට හයිලයිට් කරලා, ක්වොලිෆිකේෂන්ස් වල ඔයා ටාගට් ජොබ් එකට තියෙන රිලේටඩ් ඩීටේල්ස් හරියට හයිලයිට් කරලා, කලින් වර්ක් එක්ස්පීරියන්සස් වල දැන් ටාගට් කරන ජොබ් එකට රිලේටඩ් දේවල් හරියටම හයිලයිට් කරලා, මේ දේවල් කරලා ලේටස්ට්ම ඩිසයින් එකකින් අපෙන් ඔයාට CV එකක් හදාගන්න පුළුවන්. ඔයා නිකන් හරි ජොබ් එක මාරු වෙන්න බලාපොරොත්තු වෙනවා නම්. එහෙම නැත්නම් ඔයාගේම කියන ඔයා කන්සල්ටන්සි එකක් හරි මොකක් හරි පාර්ට් ටයිම් බිස්නස් එකක් පටන් ගන්නවා නම් අනිවාර්යයෙන්ම ඔයාට මොනවා හරි කම්පැනි ප්‍රොෆයිල් එකක්, එහෙමත් නැත්නම් ඔයාට Facebook page එකක්, ඒ වගේ අපේ පැත්තෙන් සපෝට් එකක් ගන්නත් පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම කරගන්න ඔයාට අපේ Facebook page එක, Google profile එක මේ දේවල් ටික චෙක් කරගන්න පුළුවන්. 0770401264 හරහා අපිව කෙලින්ම සම්බන්ධ කරගෙන ඔයාගේ රික්වයර්මන්ට් එක අපිත් එක්ක ඩිස්කස් කරගන්න පුළුවන්. අපෙන් නැතත් කාගෙන් සර්විස් එක ගත්තත් ඔයාගේ ස්කිල්ස් වලට අනිවාර්යෙන් ඉඩ දෙන්න. මොකද ඔයාගේ ස්කිල්ස් වලට විතරයි ඔයාව රඳා පවත්වා ගන්න පුළුවන්..